Hi everyone, මං අද ඔයාලට මගේ ස්ටුඩියෝ එක පෙන්වන්නට යන්නේ. ඔයාලා හිතනවා ඇති මං ලයිටින් සෙටප් එකක් දාගෙන ගේමින් රූම් එකක ඉඳන් තමයි කන්ටෙන්ට් හදලා දාන්නේ කියලා. හැබැයි ඔයාලා මගේ රියල් ලයිෆ් එකේ මගේ ස්ටුඩියෝ එක දැක්කොත් මෙයා මෙහෙමද වීඩියෝ හදලා දාන්නේ, මෙයාට මෙච්චර පුළුවන් නම් අපිට කොච්චර පුළුවන්ද කියලා ඔයාලා හිතයි. හරිද? මං දැන් පෙන්වන්නට යන්නේ මගේ ස්ටුඩියෝ එක, ඔයාලා බලන්න. ඔන්න මෙහෙමයි මගේ ස්ටුඩියෝ එක තියෙන්නේ. හරිද? බලා ගන්නට. මෙන්න මෙහෙම තමයි මගේ ස්ටුඩියෝ විව් එක තියෙන්නේ. හරිද? බලා ගන්න. මට ඇවිල්ලා ග්‍රීන් ස්ක්‍රීන් නෑ, මට තියෙන්නේ වයිට් ස්ක්‍රීන් එකක්. හරිද? මට ඇවිල්ලා ගේමින් සීට් නෑ, මට තියෙන්නේ ආයේ හයි ප්‍රොෆෙෂනල් සීට් එකක් තියෙන්නේ. හරිද? ඔය මේ පොඩි කොන්ද අමාරුවක් හැදුනාම මේක තියාගෙන තමයි වීඩියෝස් හදන්නේ. හරිද? මේ තියෙන්නේ මගේ HD lighting එක සෙටප් එකක් තියෙන්නේ. හරිද? වතුර බෝතලේ බොන වතුර බෝතලේ තමයි තියලා තින්නේ. මේ තියෙන්නේ ආය DJI mic එකක්. හරිද? හයි ප්‍රොෆෙෂනල් මයික්ස් මෙව්වා. හරිද? අන්න මෙච්චරයි මගේ ස්ටුඩියෝ එක. හරිද? එතකොට දැන් ඔයාලා හිතලා බලන්න ඔයාලට කොච්චර ස්පෙෂැලිටිස් තියෙනවද ගෙදර ස්ටුඩියෝ එක හදාගෙන වීඩියෝ හදලා දාන්න. මට මෙච්චර පුළුවන් නම් ඔයාට කොච්චර පුළුවන්ද? නැති දෙයකට වුණත් අපි අගයක් දෙන්න ඕනේ. එතකොට තමයි අපිට ඇති දෙයකට අගයක් දෙන්න උනන්දුවක් එන්නේ. Thank you. මගේ ගමනේ සිතියම මගේ ඔළුවේ ඇඳි කරා මං පමණට වඩා කතා දැන් ඇති කරා මං.